ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අද වීඩියෝ එක සඳහා. අද අපි කතා කරන්නේ කන්ස්ට්‍රක්ෂන් ඩිලේ ඉවෙන්ට්ස් සම්බන්ධයෙන්. ඉතින් මේ මාතෘකාව බොහොම වටිනා මාතෘකාවක් කියලා අපි හිතුවා. ඒක නිසා ඔයගලන්ට මේ සම්බන්ධයෙන් ටියුටෝරියල් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ හරහා කන්ස්ට්‍රක්ෂන් ඩිලේ ඉවෙන්ට්ස් and their classifications සම්බන්ධයෙන්. ඩිලේ ඉවෙන්ට් එකක් අපිට ප්‍රධාන කැටගරිස් 3කට ක්ලාසිෆයි කරන්න පුළුවන්. මම මේ පෙන්නලා තියෙනවා වගේ ඩිලේ ඉවෙන්ට් එකේ ඉෆෙක්ට් එක නැත්තම් ඉෆෙක්ට් ටු ද ප්‍රොජෙක්ට් ෂෙඩියුල් ප්‍රොජෙක්ට් එකේ අපි හදන ෂෙඩියුල් එකට වෙන ඉම්පැක්ට් එක ආශ්‍රිතව ඩිලේ ඉවෙන්ට් එකක් ක්ලාසිෆයි කරන්න පුළුවන්. දෙවැනි ආකාරය ඕනම ප්‍රොජෙක්ට් එකක අපිට කොන්ට්‍රැක්ට් ඇග්‍රීමන්ට් එකක් තියෙනවා. ඒ ඇග්‍රීමන්ට් එකේ පාර්ටිස් වලට ඔබ්ලිගේෂන්ස් නැත්නම් ලයබිලිටිස් තියෙනවා. මේ ආශ්‍රිතවත් අපිට ඩිලේ ඉවෙන්ට්ස් ක්ලාසිෆයි කරන්න පුළුවන්. ඒ වගේම තුන්වෙනි ක්ලාසිෆිකේෂන් එක occurrence of the delay. ඒ කියන්නේ මේ ඩිලේ එක සිදුවන අවස්ථාව ටයිම්ලයින් එකේ මොන ඇක්ටිවිටීස් ආ සම්බන්ධවද කියන මාතෘකාව යටතේ අපිට ඩිලේ ඉවෙන්ට් එකක් ක්ලාසිෆයි කරන්න පුළුවන්. හොඳයි. අපි බලමු අපේ පළවෙනි ක්ලාසිෆිකේෂන් මෙතඩ් එක. effect to project schedule කියන ක්ලාසිෆිකේෂන් මෙතඩ් එකේ කොහොමද අපි ඩිලේ ඉවෙන්ට්ස් ක්ලාසිෆයි කරන්නේ කියලා. මේකේ පළවෙනි සබ් කැටගරි එක තමයි critical delays. ඔයගලන්ට පේනවා මේ තියෙන්නේ critical delays. ඒ වගේම මේකේ තව සබ් කැටගරි එකක් තියෙනවා non critical delays. අපි ඉස්සෙල්ලම බලමු මොනවාද critical delays කියන්නේ කියලා. ඔයගලන්ට ග්‍රහණය කරගැනීමේ පහසුව තකා මම මෙතන ගෙනල්ලා තියෙනවා බොහොම සරල ප්‍රොජෙක්ට් ප්‍රෝග්‍රෑම් එකක්. මේ ප්‍රෝග්‍රෑම් එකේ A ඉඳන් H වෙනකන් ඇක්ටිවිටීස් තියෙනවා. එතකොට ඔයගලන්ට පේන්නේ මේ රතු පාටින් highlight කරලා තියෙන්නේ critical activities. ඇයි මේ activities critical කියන්නේ? ඔයගලන් හොඳට බැලුවොත් තේරෙයි ප්‍රොජෙක්ට් එකේ total duration එක රඳා පවතින්නේ මේ activities වල duration එක මත. ඉතින් ප්‍රෝග්‍රෑම් එකකින් ක්‍රිටිකල් පාත් එක වෙන් කරලා හඳුනා ගැනීම අපි වෙනම ටියුටෝරියල් එකකින් ගෙන එන්නම්. ඒ වුණාට මේ පැහැදිලි කිරීම සඳහා මම හිතන්නේ මේ සරල උදාහරණය බොහොම ප්‍රමාණවත් වෙනවා. හොඳයි, මේ තියෙන්නේ A ඉඳන් H වෙනකම් මම කලින් කිව්වා වගේ අපි ප්ලෑන් කරගත්ත ප්‍රෝග්‍රෑම් එක ප්‍රොජෙක්ට් එක පටන් ගන්න කලින් දැන් ප්‍රොජෙක්ට් එක පටන් ගත්තා කියලා අපි උපකල්පනය කරමු. ප්‍රොජෙක්ට් එක පටන් අරගෙන මේ ප්‍රොජෙක්ට් එක ෆන්ක්ෂන් වීගෙන ඉස්සරහට යනවා. ඒ යනකොට C කියන ඇක්ටිවිටි එක මෙන්න මේ ඇක්ටිවිටි එක අපි හිතමු 5 වෙනි දවසට ළඟා වෙනකොට යම්කිසි සිදුවීමක් නිසා මේ ඇක්ටිවිටි එක ඩිලේ කරන්න වෙනවා දවස් 2කින්. එතකොට මේකේ ඔරිජිනල් කම්ප්ලීෂන් නැත්නම් ඔරිජිනල් ඩියුරේෂන් එක දවස් 10ක් කියලා තිබ්බ එක අපිට දවස් 10කින් වැඩ කරගන්න බැරි වෙනවා. මේක අපිට දික් කරන්න වෙනවා දවස් 12ක් වෙනකම්. මේක සම්පූර්ණයෙන්ම ප්‍රොජෙක්ට් එකේ ඉදිරි ඇක්ටිවිටීස් වලට බලපානවා. ඒ කියන්නේ F කියන ඇක්ටිවිටි එක 9 වෙනි දවසේ පටන් ගන්න බැරි වෙනවා. ඒක නැත්තම් C ගේ සක්සස් ඇක්ටිවිටි එක F අපිට දීර්ඝ කරන්න වෙනවා 13 වෙනි දවස වෙනකම්. මේ තියෙන්නේ මේ ඩිලේ ඉවෙන්ට් එකේ ඉම්පැක්ට් එක as plan method එකට අනුව as plan schedule එකට අපි include කරාම අපේ original time for completion එක තමයි මේ මගේ කර්ස් එක ගෙන එන තීරුවේ දැන් ඔයගලන්ට පේන්නේ. ඒනට මේ impact එක නිසා මෙතන අපිට extend කරන්න සිද්ධ වෙනවා. නැත්නම් completion date එක අපිට extend කරන්න සිද්ධ වෙනවා දවස් 2කින්. එතකොට original completion දවස් 23 තිබ්බ එක 25 වෙනකන් දීර්ඝ වෙනවා. ඉතින් මේ ආකාරයෙන් මේ දින අපේ ප්ලෑන් ෂෙඩියුල් එක මේ දින ඩිලේ එක නිසා අපි ගොඩනගපු as build ෂෙඩියුල් එක. එතකොට යම්කිසි ඇක්ටිවිටි එකක් ක්‍රිටිකල් පාත් එකේ තියෙන ඇක්ටිවිටි එකකට මොකක් හරි ඉවෙන්ට් එකක් නිසා ඩිලේ එකක් සිදු වෙලා ඒක කම්ප්ලීෂන් නැත්නම් ඔරිජිනල් කම්ප්ලීෂන් ටයිම්ලයින් එකට බලපෑමක් ඇති වුණොත් අපි කියනවා ඒක ක්‍රිටිකල් ඩිලේ එකක් කියලා. සාමාන්‍යයෙන් තම් රූල් එකක් විදියට critical delays critical path එකේ activities වලට තමයි සිද්ධ වෙන්නේ. හොඳයි. ඒ අපේ
effect to schedule කියන delay classification එකේ පළවෙනි delay type එක critical delays. අපි දැන් බලමු මොනවාද non critical delays කියන්නේ කියලා. මේක පැහැදිලි කරන්නත් මම කලින් වගේම ඔයගලන්ට මේ කලින් යොදාගත්ත උදාහරණයෙම තිබ්බ ප්‍රෝග්‍රෑම් එක තමයි මේ ඔයගලන්ගේ ස්ක්‍රීන් එකේ දැන් පේන්නේ. කලින් එක වගේම A to H වෙනකන් activities තියෙනවා. original completion duration එක දවස් 23යි. project එක start කළා movie ගැන ඉස්සරහට යනකොට E කියන activity එකට මෙන්න මේ activity එකේ අපි හිතමු 4 වෙනි දවස වගේ වෙනකොට මෙන්න මේ අවස්ථාව වෙනකොට යම් කිසි සිදුවීමක් නිසා දවස් 2ක delay එකක් සිද්ධ වෙනවා. මේ දවස් 2කේ delay එක හේතුවෙන් E කියන activity එක දවස් 7කින් ඉවර කරන්න බැරි වෙනවා. ඒකට දවස් 9ක් ගත වෙනවා. එතකොට G කියන්නේ E ගේ successor activity එක. E ඉවර වෙන්න ඕනේ G පටන් ගන්න. ඒත් මේ delay එක නිසා G 7 වෙනි දවසේ ඉවර වෙද්දි පටන් ගන්න බැරි වෙනවා. මේක පටන් ගන්න වෙන්නේ 10 වෙනි දවසේ. එතකොට අපිට G කියන activity එක ඉස්සරහට ගේන්න සිද්ධ වෙනවා. හැබැයි මේ E කියන activity එකට උන delay එක original completion timeline එකට බලපෑවේ නැහැ. ආයිත් මම පෙන්නුවොත් මේ තියෙන delay එක ඒක G එකට impact වුණාම original completion timeline එකට බලපෑමක් උනේ නැහැ. original completion එකට බලපෑමක් නොවන delays අපි කියනවා non critical delays කියලා. thumb rule එකක් විදිහට non critical delays හැමතිස්සෙම include වෙන්නේ non critical activities වලට. ඉතින් මම හිතනවා critical and non critical delays කියන වර්ග දෙක සම්බන්ධයෙන් ඔයගලන්ට දැනුමක් ලැබෙන්නේ නැති කියලා. ඒ අපි delay classification type number 1 effect to the schedule කියන classification type එක යටතේ තමයි අපි කතා කරන්නේ. හොඳයි. අපි දැන් කතා කරමු අපේ දෙවැනි classification type එක. liabilities of parties නැත්නම් obligations of parties කියලාත් මේ classification type එකට අපි හඳුන්වන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න මේ classification type එක ඔයාලගේ project එකේ agreement එකේ තියෙන clauses අනුව define වෙන විදිය වෙනස්. අද මම මේ වීඩියෝ එකේ ඔයගලන්ට කියන්නේ general කොහොමද මේ classification type එක හඳුනාගන්නේ සහ මේකට අයිති උදාහරණ මොනවාද කියලා in general. හොඳයි. liabilities or obligations of parties කියන type එක අනුව අපි බලමු පළවෙනියටම excusable delays කියන්නේ මොනවාද කියලා. excusable delays කියන්නේ යම් කිසි පාටි එකකට justify කරන්න පුළුවන් ඒ වගේම reasonably කලින් නොපෙනෙන ඒ වගේම affected party එකට control එකක් නැති delay events තමයි අපි excusable delays කියලා කියන්නේ. උදාහරණයක් ගෙනාවොත් තවත් පැහැදිලි වෙයි. අපි unforeseeable site conditions. මොකද unforeseeable site conditions වලට තව දෙන්න පුළුවන් realistic examples. project එකක් පටන් ගන්නවා excavation කරගෙන යනවා. එහෙම කරගෙන යනකොට අපිට ලොකු කළු ගල් හම්බ වෙනවා. මේවා අපිට normal අපේ excavation method එකට excavate කරන්න බෑ. ඒක unforeseeable site condition එකක්. ඒ කියන්නේ අපි site එක වැඩ පටන් ගන්න කලින් soil report වලින්වත් අපිට හම්බුනේ නැති data එකක් කියලා හිතුවොත් ඒක unforeseeable site condition එකක්. ඒකම changes to the law and regulations. මේකට උදාහරණයක් ගෙනාවොත් රජය විසින් මේ වර්තමානයේ හඳුන්වා දීපු import restrictions. එතකොට working time restrictions, working condition restrictions නැත්නම් regulations laws වගේ දේවල් මේ කැටගරි එකට අපිට උදාහරණ විදිහට ගන්න පුළුවන්. ඒතර natural disasters, tsunami, එතකොට භූමිකම්පා, flood events මේ වගේ දේවල් natural disasters කියලා ගන්න පුළුවන්. ඒ වගේම drawings වෙලාවට හම්බුනේ නැති වුණා. කියන්නේ main contractor නැත්නම් contractor කෙනෙක්ගේ පැත්තෙන් බැලුවොත් consultant නැත්නම් engineer ලබා දෙන්න ඕන drawings වෙලාවට හරි විදියට හම්බුනේ නැති වුණොත් ඒක project එකට බලපානවා. ඒක delay event එකක් වෙනවා. එතකොට ඒකත් උදාහරණයක් excusable delay එකට main contract එකේ point of view එකෙන්. ඒ වගේම employee නැත්නම් client ගේන විවිධ වෙනස්කම්
change request instructions නිසා project එකක් delay වෙන්න පුළුවන්. මේවා තමයි උදාහරණ. excusable delay කියන classification එක නැත්තම් liabilities කියන classification type එකේ first subcategory එක excusable. ඒක නැවත කොටස් දෙකකට බෙදෙනවා. compensable and non-compensable delays කියලා. පළවෙනි category එක අපි කතා කරමු. compensable delays. compensable delays කියන්නේ main contract එකේ point of view එකෙන් කතා කරොත් යම්කිසි delay event එකක් නිසා එයාට additional time, cost and or profit හම්බ වෙන events අපි කියනවා excusable compensable delays කියලා. ඒකට උදාහරණ කීපයක් ගෙනාවොත් contractor කෙනෙක්ගේ point of view එකෙන් employer initiate කරන changes, variations, සමහර විට තට්ටු පහක building එකක් අපි structural stage එකේ තියෙනකොට client කියනවා තට්ටු 6ක් කරන්න ඕන කියලා. මේක cost, profit, time තුනටම impact වෙනවා. ඉතින් මේ වගේ event එකක් අපිට කියන්න පුළුවන් excusable compensable delays in point of contractor's point of view. ඒ වගේම drawing එකක වෙන යම්කිසි වැරද්දක් නිසා සමහර විට අදාළ කොටස නිමා කරලා තියෙන්න පුළුවන්. ඒ වුණාට පස්සේ දැනගන්න හම්බ වෙනවා මේක වැරදි, මේ විදිහට නෙමෙයි වැඩේ කරන්න ඕනි කියලා. මේ වගේ ඒවා drawings වල errors නිසා වෙන delays සමහර විට අපිට time, cost and profit claim කරන්න පුළුවන් main contractor කෙනෙක්. ඒ වගේම site එකට නියමිත වෙලාවට access හම්බුනේ නැත්තම් employee ගේ සමහර විට ඒ අදාළ access facilities දීලා තිබ්බේ නැත්තම් main contractor කෙනෙක්ට ඒකත් delay එකක් වෙනවා. ඉතින් මේවත් අපිට excusable compensable category එකට කතා කරන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න මම කලින් කිව්වා වගේ මේ liabilities to the parties කියන classification එක යටදී අපි delay events classify කරනකොට ඔයාලගේ project එකේ තියෙන contract agreement එකේ clauses අනුව මේ events වෙන් කරන හැටි වෙනස් වෙනවා. මම මේ in general තමයි කතා කරන්නේ. හරි. අපි බලමු non compensable delays කියන්නේ මොනවද කියලා. excusable category එක යටතේ දෙවනි mode එක නැත්නම් දෙවනි item එක non compensable delays. non compensable delays කියන්නේ time only විතරක් හම්බ වෙන delays. කියන්නේ main contract එක පැත්තෙන් මේ delay එක excuse එකක් වෙනවා original timeline එකට ඉවර කරගන්න බැරි වෙන එකට. හැබැයි මේවට cost එකවත් profit එකවත් හම්බ වෙන්නේ නැහැ. in general උදාහරණ කිහිපයක් මම ගෙනාවොත් changes to the law and regulation. ඒ කියන්නේ මම අර කලින් කිව්ව උදාහරණේම තමයි import restrictions ඒ වගේ උදාහරණ. ඒතකොට natural disasters උත් ගන්න පුළුවන්. ඒ කියන්නේ earthquake, flood වගේ දේවල්. ඉතින් මෙන්න මේ උදාහරණ ආශ්‍රිතව ඔයාලගේ contract එකේ clauses ලියවිලා තියෙනවා නම් මේ event නිසා delay එකක් වුණොත් මේක excusable delay එකක්. හැබැයි මේක compensable වෙන්නේ නැහැ. time එක විතරයි හම්බ වෙන්නේ. කියන්නේ financially benefit එකක් ගන්න බෑ. cost එකවත් recover කරගන්න බෑ. හැබැයි time එක විතරයි ඔයගලන්ට extend කරන්න පුළුවන්. EOT එකක් විතරයි හම්බ වෙන්නේ. prolongation cost එකක් ඔයගලන්ට අරගන්න බෑ. හොඳයි. අපි දැන් බලමු මොනවද non excusable delays කියන්නේ කියලා. liabilities to the parties කියන classification එකකට අපිට හම්බ වෙන දෙවනි category එක. non excusable delays කියන්නේ justify කරන්න බැරි. කියන්නේ සාධාරණ හේතුවක් නොවෙන. කලින් අපිට පෙනෙන්න නැත්තම් දැක ගන්න පුළුවන් වෙන හේතුවක් නිසා සිද්ධ වෙන. යම්කිසි පාටි එකක අතේ control එක තියෙන events තමයි අපි non excusable delays කියන්නේ. උදාහරණ ටිකක් ගෙනාවොත් late mobilization of the contractor. කියන්නේ employee facility එක දීලා තියෙනවා mobilize වෙන්න. ඒ වුණාට contractor කියපු දවසට mobilize වෙලා නැහැ. මේක completion එකට බලපානවා. මේ වගේ delays late mobilization event එකක්. ඒක අනිවාර්යෙන් main contract එක පැත්තෙන් ගත්තොත් කිසිම excuse එකක් හම්බ වෙන්නේ නැහැ. ඒ event එක නිසා project completion එක delay වුණොත් අනිවාර්යෙන් LD charges impose කරන්න පුළුවන් employer. Delays due to poor performance of the main contract නැත්නම් contractor. එතකොට delays due to poor project management. Labor strikes due to non-payment to laborers
මේ වගේ ඉවෙන්ට්ස් අපිට ගන්න පුළුවන් non excusable delays කියලා. හොඳයි. අපේ තුන්වෙනි delay classification type එක තමයි based on their occurrence. මේ කැටගරි එක ඇත්තේ අපිට පළවෙනියම කතා කරන්න පුළුවන් non concurrent delay. නැත්තම් independent delays මොනවාද කියලා. අපි බලමු මොනවාද non concurrent delay එකක් කියන්නේ. කොහොමද ඒක අපි identify කරගන්නේ කියලා. ඉතින් මම අර කලින් ගෙනා වගේම program plan එකක් ඔයගොල්ලන්ට මෙතන ගෙනල්ලා තියෙනවා. බොහොම සරල. ඒ උදාහරණයම තමයි වෙනස් විදිහකට අපි apply කරමු non concurrent delay එකක් හඳුනා ගන්න. project එක start කරලා ඉස්සරහට move වෙනකොට C කියන activity එකේ අපි හිතමු 5 වෙනි දවසේ අපිට delay event එකක් හම්බ වෙනවා employer culpable වෙන delay event එකක්. ඒ වගේම තව ඉස්සරහට move වෙනකොට G කියන activity එකේ අපිට delay event එකක් හම්බ වෙනවා. හැබැයි මේ delay event එකට හේතුව contract එකේ delay එකක්. එතකොට ඔයගලන්ට පේනවා delay events දෙකක් මේ project එකේ තියෙනවා. මේ දෙකම කොහොමද impact වෙන්නේ completion එකට? C කියන එක critical path එකට වෙන delay එකක්. ඒක නිසා අනිවාර්යෙන් project timeline එක extend කරන්න වෙනවා. එතකොට activities දෙකකට delay events දෙකක් බලපාලා තියෙනවා. එක එක parties වල culpability එක. හැබැයි employer ගේ අතින් වුණ delay එකක් contract එකේ අතින් වුණ delay එකක් time frame දෙකක වෙලා තියෙනවා. ඒක නිසා activities දෙකකට එක එක parties වල culpability එක අනුව බලපාන event එකක් time frame දෙකකදී වුණොත් අපි කියනවා ඒක non concurrent delay එකක් කියලා. ඒ වගේම activities දෙකකට එකම party එකෙනුත් මේ delay එක වෙන්න පුළුවන්. හැබැයි එකම time frame එකක වෙන්න බෑ. උදාහරණයක් විදිහට C කියන activity එක අපි හිතමු 5 වෙනි දවසේ delay එක උනේ total project එකේ අපි හිතමු 10 වෙනි දවසේ මේ delay එක උනේ කියලා. ඒත් එක්කම G කියන activity එකේ මේ delay එක උනේ 15 වෙනි දවසේ කියලා අපි හිතමු. ඒ වුණාට time frame එක අතින් බැලුවොත් මේක වෙනම time frame එකක මේක වෙනම time frame එකක. activities දෙකක උනා. ඒක අපි non concurrent delay එකක් නැත්නම් independent delay එකක් කියලා තමයි නිර්වචනය කරන්නේ. concurrent delay. concurrent delay කියන්නේ මොනවද? අපි බලමු. මේක පැහැදිලි කරන්නත් මම කලින් උදාහරණයක් ප්‍රයෝගී කරගන්නවා. ඒකට අපි වෙනම application එකක් නැත්නම් වෙනම scenario එකක් මෙතන explain කරමු. අපි හිතමු මේ project එක ඉස්සරහට move වෙගෙන යනකොට C කියන activity එකේ 9 වෙනි දවසේ අපිට delay එකක් හම්බ වෙනවා employee එක වැරද්දෙන්. ඒත් එක්කම G කියන activity එකටත් delay එකක් සිද්ධ වෙනවා. ඒක වෙන්නේ contract එකේ පැත්තේ. and delay events දෙකක් තියෙනවා එකම වෙලාවේ activities දෙකකට බලපාපු. මේ හේතුව නිසා අපිට project එකේ original completion date එක ඉස්සරහට දාන්න නැත්නම් stretch කරන්න සිද්ධ වෙනවා. ඉතින් delay එකක් total project එකටම මේක. ඔයාලට පේනවා එකම time frame එකේ activities දෙකකට parties දෙකක් නැත්නම් එකම party එකක් වුණත් කමක් නැහැ. උන event එකක් නිසා total completion date එකට effect එකක් වුණා. මෙන්න මෙහෙම වෙන delays අපි කියනවා concurrent delays කියලා. හොඳයි. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ඔයගලන්ට පැහැදිලි කරා construction delay classify වෙන ආකාරය. ඒකේ පළවෙනි category එකේ effects to the project schedule. ඒකේ අපි critical delays non-critical delays ගැන කතා කරා. liabilities of parties විදියටත් අපිට classify කරන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ගේ contract එකේ clauses terms අනුව වෙනස් වෙනවා. ඒත් අපි in general කතා කරා excusable non-excusable excusable light කැඩෙනවා compensable non-compensable කියලා. ඒ වගේම occurrence එක අනුව non-concurrent නැත්නම් concurrent delays ගැනත් අපි කතා කරා. ඉතින් delay event එකක් identify කරගන්න එකේ මූලිකම පියවර තමයි මේ අදාළ classifications යටතේ මේක මොන type එකේ delay එකක්ද කියලා identify කරගන්න එක. ඉතින් first step එක අද අපි cover කරා බොහොම සරලව. අපි ඉස්සරහ වීඩියෝ වලින් අපි බලාපොරොත්තු වෙනවා delay එකක් හරියටම identify කරගන්න මේ classification එක අනුව කොහොමද තව ඉස්සරහට කරන්න කියලා. ඒ වගේම delay notices, delay records,
අන්තිමට ඩිලේ ඇනලිසිස්, ඒ කියන්නේ උදාහරණයක් විදිහට ටයිම් ඉම්පැක්ට් ඇනලිසිස්. නැත්නම් තව ඩිලේ ඇනලයිස් කරන මෙතඩ් එකක් තමයි as planned impacted analysis. නැත්නම් as build collapse analysis ආදී වශයෙන් analysis methods තියෙනවා. ඒව සම්බන්ධයෙන් අපි ඉස්සරහට කතා කරනවා ඒ applications. ඒ වගේම අන්තිමට EOT plus prolongation cost සම්බන්ධනොත් අපි කතා කරනවා. ඉතින් ඉස්සරහටත් අපිත් එක්ක රැඳිලා ඉන්න මේ planning engineers YouTube channel එක අපි ඔයගලන්ට මේ වගේම subject සම්බන්ධයෙන් tutorials කියන බලාපොරොත්තු වෙනවා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹපු ඔයාලට. ඔයාලා යමක් ඉගෙන ගන්න නැති කියලා අපි හිතනවා. වීඩියෝ එක බලලා මේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයගලන්ට ඉස්සරහට එන ඕන වීඩියෝ එක notification එකක් ගන්න පුළුවන් bell icon එක click කරොත් ඒක අනුව ඔයගලන්ට වීඩියෝ එකක් ආපු ගමන් ඒක බලලා දෙයක් ඉගෙන ගන්න පුළුවන්. බොහොම ස්තුතියි.